ඉතින් ඕගොල්ලෝ දන්නවා මේ වෙද්දි ලංකාවේ ඇතුලේ ලොකු නෙට්වර්ක් ට්‍රැෆික් එකක් ඇති වෙලා වගේම ගොඩක් සෝෂල් මීඩියාස් බ්ලොක් කිරීම වලට ලක් වෙලා තියෙනවා සහ తాවකාලිකව ඒ බ්ලොක් කිරීම අයින් කරන්නත් කටයුතු කරනවා. ඉතින් මේ ලංකාව ඇති වෙලා තියෙන වාතාවරණයත් එක්ක ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා ලංකාවේ නෙට්වර්ක් එක ගොඩක්ම ස්ලෝ නිසා වෙනත් නෙට්වර්ක් එකක පිටිපස්ස. ඒ නිසා මේ වෙනකොට ලංකාවේ මිනිස්සු බොහොමයක් දෙනවා VPN ගැන වැඩි අවධානයක් යොමු කරලා තියෙන වෙලාවේ මම හිතුවා VPN එකක් ගැන වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න. ඉතින් ඒ නිසා මම අද අරන් වෙලා තින්නේ මම පර්සනලි යූස් කරන ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන්න පුළුවන් හොඳ VPN එකක් ඔයගොල්ලන්ටත් යූස් කරන්න. ඉතින් මේ VPN එක කරා ඔයගොල්ලන්ට ඩිෆෝල්ට් නෙට්වර්ක් එකක් තෝරගෙන ඒ නෙට්වර්ක් එකෙන් ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් ඇක්සස් කරන්න පුළුවන්. ඒ වගේම පර්සනලි මම දන්නවා මේ ඉන්ටර්නෙට් යූසේජ් එක නිසා මගේ normal යූසේජ් එකේ තියෙන ස්පීඩ් එකෙන් පොඩි ස්පීඩ් එකක් තමයි මේ ඉන්ටර්නෙට් ඇක්සස් කිරීමත් එක්ක අඩු වෙලා තියෙන්නේ. ඒ නිසා ඒක කිසිම ගාණක් නැතුව ඔයගොල්ලන්ට ගොඩක් ස්පීඩ් මේ ඉන්ටර්නෙට් ඇක්සස් කරන්න පුළුවන් මේ VPN එක. ඉක්මනට මම වීඩියෝ එකට ගිහලා බලමු මොකක්ද මම මේ අද ගෙනල්ලා තියෙන VPN එක. මේ VPN එක ඇතුළට කොහොමද ක්‍රියේට් කරගන්නේ account එකක් සහ ඔයාගේ network එකට කොහොමද මේක ප්ලග් කරගෙන මේ ඩිෆෝල්ට් network එකක් කරා මේ VPN එකෙන් කොහොමද ඔයාට ඉන්ටර්නෙට් ඇක්සස් කරන්නේ කියලා. අද ඉන්ට්‍රෝ එකක් නැතුව අපි ඉක්මනට මම වීඩියෝ එකට යන්න කලින් තම subscribe කරලා නැත්නම් ඉන්ට්‍රෝ subscribe කරලා එකතු වෙන්න අපි වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ Proton කියන VPN එක තමයි මේ VPN එක. ඔයගොල්ලන්ට පුළුවන් මේක ඕනනම් Google Play Store එකෙන් download කරගෙන Proton කියලා search කරලා එහෙම නැත්නම් මම පහළ description එකේ link එක දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ link එකෙන්ම ඉක්මනට ගිහලා මේ VPN එක download පුළුවන්. මේ VPN එක ගන්න පස්සේ ඔයාලට කැමති username එකක් දෙන්න. ඔයාගේ නම ගම ලිපි නම ඔයාලට කැමති username එකක් දීලා මීට කලින් භාවිතා නොකරපු username එකක් කියලා ඔයාලට next යන්න. ඒ කියන්නේ ඊට පස්සේ යන්න ඔයගොල්ලන්ගේ account එකට කැමති පාස්වර්ඩ් එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් මේකට දෙන්න පුළුවන්. ඒක දීලා ඔයාලට කන්ෆර්ම් කරාට පස්සේ ඔයාලට රිකවරි ඊමේල් එකක් දෙන්න එනවා. ඉතින් මෙතනදී ඔයාලට account එක වාගේ අතින් ගියොත් වෙන කාට හරි ඔයාලට පුළුවන් ආයෙ account එක ගන්න රිකවරි කරගන්න ඊමේල් එකක්. ඉතින් ඒ ඊමේල් එක දුන්නාට පස්සේ මේගොල්ලෝ ඊමේල් එකට එවන වෙරිෆිකේෂන් කෝඩ් එක දාලා ඔයාලට පුළුවන් ඊමේල් එක වෙරිෆයි කරගන්න. ඊට පස්සේ ඔයාලට සාර්ථකව මේ ඇප්ලිකේෂන් එකේ account එකක් ක්‍රියේට් කරගෙන මේ ඇප්ලිකේෂන් එකට login වෙන්න පුළුවන්. එන්න නැත්නම් VPN එකට login වෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනින් ඔයාලට දෙන ඕනෑම country එකක ඉන්ටර්නෙට් එකකට, ඒ කියන්නේ ඉන්ටර්නෙට් බේස් එකකට ඔයාලට ඇතුළත් වෙලා ඔයාගේ කනෙක්ෂන් එකට ප්ලග් කරගන්න. මම මෙතනදී countries 60 ගානක් 90 මේ VPN එක ඇතුලේ ඔයාලට අවශ්‍ය country එකක් select කරගන්න පුළුවන්. හැබැයි මේගොල්ලෝ ඔයගොල්ලන්ට දැන් default country එක එහෙම නැත්නම් default internet access කරන්න තමයි මම නම් ඔයගොල්ලන්ට recommend කරන්නේ. ඉතින් දැන් මගේ මේ තියෙන ඉන්ටර්නෙට් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔයගොල්ලන්ට කොච්චර ස්පීඩ් එකකින් මේක යනවද සියලුම විස්තර මේ VPN එක හරහා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙදි ඔයගොල්ලන්ට මම කලින් කිව්වා වගේම මම normal use කරන එකට ඉන්ටර්නෙට් එක ලංකාවේ ඉන්ටර්නෙට් use කරනකොට ඊට වඩා පොඩි Mbps ප්‍රමාණයක් තමයි මේ VPN එක ඇතුළේදී මගේ ස්පීඩ් එක drop වෙලා තියෙන්නේ. ඒ නිසා මට මේක කිසිම ප්‍රශ්නයක් නැතුව ගොඩක් ස්පීඩ් මේ VPN එක use කරන්න පුළුවන්. personal recommend කරන්න පුළුවන් පොත VPN එකක් Proton කියන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක download කරන් VPN එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම රූවින් subscribe කරන්න නැත්නම් subscribe කරලා එකතු වෙන්න. අපි ඉක්මනට මම ඊළඟ වීඩියෝ එකේ හැමෝටම ආයිබෝන්.